Welcome to my YouTube channel guys. අදත් මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel. මම ඔයාලට මගේ ඉස්සල්ලා වීඩියෝ එකකින් කියා දෙන්න කොහොමද Adobe Stock එකේ account එකක් හදන විදිය ගැන. අද මම ඔයාලට කියා දෙන්නේ AI පාවිච්චි කරලා image generate කරලා කොහොමද Adobe Stock එකේ විකුණන්න දාන්නේ කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව වැඩේ පටන් ගමු. ඔයාලා browser එක open කරගෙන ඒක ගහන් search කරන්න chat GPT කියලා. ඊට පස්සේ මේ වගේ site එකකට යයි. නැත්තම් ඔයාලට මෙහෙම එන්න chat GPT කියලා මම පළවෙනි පාට යන එකකට පෙන්නන්නම්. chat GPT. එන්න මේ link එකකින් යන්න. ගිහිල්ලා මෙතන තමයි අපි එයාගොල්ලන්ට command එක දෙන්න ඕනේ අපිට කොහොම image එකද generate කරන්න. ඒ කියන්නේ මෙතනින් කරගන්න අපි concept එකක් හදාගන්න විතරයි. අපි ඒක හදාගමු. දැන් ඔයාලටත් වැඩි ඉංග්‍රීසි බැරි කෙනෙක් නම් මේ වගේ මේ Google Translate එකකින් ගහලා හදාගන්න පුළුවන්. දැන් මෙහෙමයි ගහනවා generate me three good concept is description to AI generate AI art on කියලා. ඔයාගේ දැන් ඔයාට මොන වගේ image එකක් හදන්න ඕනි කියලා ඒ කියන්නේ ඒකේ title එක වගේ ඒක ගහන්න ඕනි. ඒක ගහලා ඉතින් ඒක මෙතනට දාන්න. ඒ ඔයාට හදා ගන්න ඕනි image එක generate me ටිකත් එක්ක ඔයාට ඕන එක ගහන්න. එතකොට ඒගොල්ලෝ අපිට මේ මම තුනක් හදලා දෙන්න කියලා තියෙන්නේ. එතකොට ඒගොල්ලෝ මට තුනක් හදලා දෙනවා. ඔය ඒගොල්ලෝ සට්ට ගාලා ඉතින් ඔක්කොම හදලා දෙනවා. ඊට පස්සේ හරි දැන් ඒ අපිට හදන්න ඕනි description එක හදලා දීලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ image generate කරගන්න. අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. ඔයාලා යන්න මොකක් හරි AI site තියෙනවා. ගොඩක් ඒවාගේ photo sale ගන්න බෑ අපිට. අපිට පුළුවන් Leonardo AI පුළුවන් playground AI එකෙන් පුළුවන් ඒ දෙකෙන්ම සැලකුණු තරම් හොඳ image හදාගන්න පුළුවන්. මම නම් දැන් පාවිච්චි කරන්න යන්නේ Leonardo AI එක. මම ඒක ගොඩක් පාවිච්චි ඒක තමයි පාවිච්චි කරන මේ AI එක. ඒක ටිකක් හොඳයි. මෙන්න මේ site එකට යන්න. Leonardo උට්ටම එක කරාම එන උට්ටම එක. start using Leonardo. I am in wish list. ඔයාලා පළවෙනි පාර්ට් යන වෙලෙන් නම් first name එකයි email එකයි දීලා මෙතන count me in කරන්න. මම නම් ඉස්සලා ගිහින් තියෙන ඉඳා I am in wish list කියන එකෙන් යන්නේ. දැන් අපි site එකට ආවා. මේ තියෙන එකේ site එකේ generate කරපු AI images. ඔය හොඳ images මේ generate කරගන්න පුළුවන් එකකින් ඔය අස්සන ඒවා තියෙනවා. දැන් අපි අපේ වැඩේ හදාගමු. මෙතනින් යන්න AI image generation කියන එකට. ඊට ඔයාලට මෙන්න මේ වගේ interface එක load. එතකොට ඔයාලට ඔතනින් තියෙන්නේ photo කීයක් හදාගන්න ඕනද කියලා. මම එතන 3ක් දානවා. මෙතන high resolution කියන එකත් on කරගන්න. එතකොට photo එකේ quality හැම වැඩි වෙනවා. leave it on. මෙතන ඔයාලට තියෙන size එක සාමාන්‍යයෙන් size එක 1360යි 768 වගේ තමයි මම නම් දෙන්නේ. ඔයාලට කැමති ගානක් එක දෙන්න පුළුවන්. දැන් අපි chat GPT එකෙන් හදාගත්ත description එක ගෙනilla අතනට දාන්න ඕනේ. මම හදා ගන්නවා. මම මෙන්න මේකෙන් හදා ගන්නවා. බලමු. මෙතන දෙන්න තියෙන ඔයාගේ ඒ හදාගත්ත description එක. හරි දැන් අපි ඒක දීලා මෙතන generate කියන එක ක්ලික් කරාට පස්සේ ඒගොල්ලෝ අපිට images හදලා දෙනවා. බලමු අපි ඒගොල්ලෝ අපිට මොන වගේ ඒවාද හදලා දෙන්නේ කියලා. පොඩි වෙලාවක් යනවා මේකට. මම ඔයාලට playground AI කියන එකෙනුත් හදන විදිය මම ඉස්සරහ වීඩියෝ එකකින් කියලා දෙන්නම්. හැබැයි මේ සයිට් දෙකෙන් බැලුවහම මට නම් තේරුණ විදිහට මේක තමයි හොඳ සයිට් එක. දැන් ඒ හදපු යන්නම් මට නම් එකක්වත් සෙට් එකක් නෑ. ඔක්කොම නිකන් කැතයි වගේ මට නම්. අපි බලමු අපි chat GPT එකෙන් හදාගත්ත අනිත් description එකකුත් ඒකට දාලා. ඔයාලා නිකන් එන හැම එකම දාන්න එපා. ඔයාලා නිකන් හොඳයි කියන නිකන් මිනිස්සෙක් දැක්කම ලස්සන ආසයි දෙන වගේ
ඉමේජ් එකක් දාන්න නැත්නම් සෙල් වෙන්නේ නැහැ ඒවා. මේ තියෙන මම මේ සයිට් එක ඉස්සලා යූස් කරලා හදාගත්ත AI images. ටිකක් වෙලා ආවක් යනවා මේකට ඉතින්. අර මෙතන high resolution එහෙම දාපු හින්දා තමයි ඒක off වෙලා. ඔන්න ඒකේ නම් මෙන්න මේක හොඳයි වගේ. ඒක තාම load වෙනවා. මේකත් සෙට් නෑ මට මෙන්න මේක හොඳයි කියලා හිතෙනවා. දැන් මම මේක දාමු මම මේක දාන්න තමයි ඉන්නේ. බලමු අපි මේක දැන් කොහොමද ඒකට අප්ලෝඩ් කරන්න කියලා. මෙතනින් ඉස්සල්ලාම මේ ෆොටෝ එක අප්ස්කේල් කරගන්නවා. නැත්නම් මේකේ දැන් ඩීටේල්ස් එහෙම අඩුයි. ඔයාලට මේ සයිට් එකෙන්ම අප්ස්කේල් කරගන්න පුළුවන්. දැන් ඔයාලා ප්ලේග්‍රවුන්ඩ් AI වගේ එකක් පාවිච්චි කරනවා නම් ඒක අප්ස්කේල් කරන්න බෑ මං හිතන්නේ විදියට. ඒක නිසා මම මේකෙන්ම අප්ස්කේල් කරගන්න. මෙන්න මේක ඇල්කෙමිස්ට් ස්මූත් අප්ස්කේල් කියන එක ක්ලික් කරන්න. හරි දැන් ඒක අප්ස්කේල් වෙලා විතරයි අපි දැන් මේක ඩවුන්ලෝඩ් කරගමු. හරි දැන් අපි ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගත්තා. දැන් අපි යන් Adobe Stock එකට. ඊළඟ අපි ජෙනරේට් කරගත්ත ස්ටොක් මේ ඉමේජ් එක අප්ලෝඩ් කරමු. මෙතනින් ගිහිල්ලා Adobe Stock contributor කියන එකට යන්න. Adobe Stock කියලා සර්ච් කළා. මේ ෆොටෝ එක ලොකු වෙන්නේ නැහැ. කියලා දැන් මෙතන මෙහෙම ගිහලා මෙන්න මේ අයිකන් එක ක්ලික් කරන්න. මෙතනට ඔයාලා ෆොටෝ එක ඩ්‍රොප් කරන් තියෙන මෙතන මෙහෙම ක්ලික් කරලා ගිහලා ගන්නත් පුළුවන්. මම මෙතනට ඇතර දාන්න කෙලිම ලේසියින්ද. මේ ඔයාලා අප්ලෝඩ් කරන ඕන ෆොටෝ එක මෙතන ඇදලා දාන්න මෙහෙම. ඊට පස්සේ ෆොටෝ එක අපේ ෆොටෝ එක අප්ලෝඩ් වෙනවා සයිට් එකට. පොඩි වෙලාවක් යනවා. මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක හොඳටම ස්ලෝ එකයි. ඒකේ රෙසලූෂන් එක මදි ඒ ඉමේජ් එක. මටත් ඒක බලන්න බැරුණා. මෙතන අපි හයි රෙසලූෂන් කියන එක දාලා on කරමු. ඒක දාන්න දෙන්නේ නැත්තේ. ඒක අප්ස්කේල් කරපින්දා වගේ වෙන්න ඕනි දාන්න දෙන්නේ නැත්තේ. ජෙනරේට් කළා මොකක්ද ඒ උනේ? පොඩි සයිස් එකක් තිබිලා තියෙන්නේ ඉමේජ් එක. ඕනේ කිලෝබයිට් 100 1200 ගණන් තිබිලා තියෙන්නේ. දැන් එහෙම වුණොත් ඔයාලට වෙන සයිට් එකකින් අප්සේල් කරන්න මේ අප්ස්කේල් මීඩියා කියලා සයිට් එකක් තියෙනවා. එකකින් ගිහිල්ලා වැඩ පුළුවන් ඒක අප්ස්කේල් කරගන්න. බලමු අපි එහෙම කරලා ඒ ෆොටෝ එක දාන්න පුළුවන් නේද කියලා. ඉමේජ් එක. පොඩි සයිස් දාන්න දෙන්න. ඒකේ රිසොලූෂන් එක පොඩ්ඩක් ඩීටේල්ස් එකෙන් වැඩි වෙන්න ඕනේ.
අපේ ෆොටෝ එක අප්ලෝඩ් වෙනවා. සාමාන්‍ය අතන ස්කේල් කරාම සාමාන්‍ය සයිස් එකක් හැදෙනවා. මේ පාර කොහොම හරි ඒක ලෝඩ් වෙන්නෙත් නෑ කොහොම හරි. සාමාන්‍ය මේක අප් ස්කේල් කරලා බලමුකෝ. අපේ ඉමේජ් එක ප්‍රොසෙස් වෙනවා. පොඩි වෙලාවක් යනවා මේකට නම්. default හරි අපේ මේක ස්කේල් වෙලා තියෙන මෙතනින් එන්චර් quality කියන එක ඔන් කර ගන්න. එතකොට තව පොඩක් quality වැඩි වෙනවා ෆොටෝ එකේ. සෑහෙන වෙලාවක් යනවා මේක. අද ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්ලෝ එකයි මම හිතන්නේ වැඩිම ප්‍රශ්නේ මෙතන. තාමත් හරි දැන් ඒක අපේ ෆොටෝ එක අප්ස්කේල් වුණා. අපි දැන් ඒක ඩවුන්ලෝඩ් කරගමු. අන්න ඒ ෆොටෝ එක හොඳයි. මෙගාබයිට් 4.7ක් තියෙනවා ඒක. ඔව් ඉන්ටර්නෙට් කනෙක්ෂන් හොඳටම ස්ලෝ. ඒක ඩවුන්ලෝඩ් වෙන්න යන සෑහෙන වෙලාවක් යනවා. හරි ඒක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැන් අපි අරකට සයිට් එකට අප්ලෝඩ් කරගමු ඒක. මෙන්න මේක. හරි දැන් අපේ ෆොටෝ එක අප්ලෝඩ් වෙනවා මෙතනට. ඔයාලා සාමාන්‍යයෙන් මේ සයිට් එකට දවසට ඒ කියන්නේ account එක හදලා review වෙන්න මාසයක් යන සමහර වෙලාවට මාස දෙකක් විතරත් යන වෙලාව තියෙනවා. ඔයාලා අනිවාර්යෙන් දවසට එක ෆොටෝ එකක් හරි දාන්න. අනිත් එක දැන් ඔයාලා ෆෝන් එකෙන් ගහපු හොඳ නැචරල් ෆොටෝ හොඳ ෆොටෝස් තියෙනවනේ ඒවත් මේකට දාන්න. හරි අපේ ෆොටෝ එක අප්ලෝඩ් වෙලා ඉවරයි. දැන් තියෙන අපේ ෆොටෝ එකේ මෙතන තියෙන include data ටික දෙන්න. මෙතන අනිවාර්යයෙන්ම ඔයාලා දාන්න දැන් AI වලින් හැදුවොත් created using generative AI tools කියන එක අනිවාර්යෙන් දාන්න. නැත්නම් මේ image එක approve වෙන්නේ නැහැ. සමහරවිට ඔක දැම්මත් වෙන වෙලා තියෙනවා මෙතන නෑ. ඒ කියන්නේ මෙතන අහන්නේ මේ අඳුර ගන්න පුළුවන් පුද්ගලෙක් හරි කියන නිශ්චිත දේපලක් හරි තියෙනවා කියන්නේ අඳුර ගන්න පුළුවන් දෙයක් නෑනේ මේක අපි මෙහෙම එකක් තියෙන්නේ. මෙතනට ඔයාලා දෙන්න ඕනේ ඒ image එක ගැලපෙන title එක. දැන් අපි chat GTP එකෙන් හදාගන්නකොටම ඒගොල්ලෝ title එකක් දීලා තියෙනවා. මෙන්න මේක copy කරලා එතනට දාන්න. තව මෙන්න මේකත් දාන්න. මේකෙන් දැන් keywords අරම තියෙනවා. එතකොට ෆොටෝ එක ගැන description එකක් වගේ ටිකක් දැන් මෙතන දාන්න තියෙන keywords. ඒ කියන්නේ දැන් ඒ keywords search කරාම දැන් මේක මොන category එකටද අයිති වෙන්නේ කියන්නේ කට්ටිය search කරාම මේ keywords කියවුවා මේක එනවා. ඒ වගේ මේ ටික ඔක්කොම add කරගන්න. දැන් ගැලපෙන්නේ නැති ඒ වගේ තියෙනවනේ පොඩ්ඩක් අයින් කරලා දාන්න. දැන් තව ඔයාලට කීවර්ඩ් දැන් මෙතන තව තියෙනවානේ 24ක් ඒ 24ම ඒ ටික දැම්මොත් අපිට ඕක දැන් එකිනෙක තියෙන chance එක වැඩි. ඒකින්ද අපි දැන් මේක
එතකොට මෙතන මේගොල්ලන්ට කියලා අපි ඒකටත් මේ keywords ටික හදාගත්තා. right. Google Translate එක ආවම ස්පෙල් වෙනවා. right. right. keyword to ස්පෙලිං අරදී කරා. පස්සේ මෙතනින් එක දීලා දැන් අතනින් අපි කොපි කරගත්ත එක දාලා ආයි sorry දැන් ඒක කොපි කරලා දැන් මෙතන දාලා අපි හදාගමු. දැන් ඒගොල්ලෝ අපිට keywords ටිකක් හදලා දෙනවා. මෙතන මේව හදලා දෙනවා. අපි දැන් මේ ටිකක් කොපි කරගමු. 12ක් විතර දාත හැකියි. කොහම දාන්න ඕනිද නෑ. අර ටික දැම්මත් ඇති. මම අර වැඩි හොඳට හින්දා දානවා. කමාවක් ගැහුවා. ඒ ටික ඔක්කොම කොපි කරලා දැන් මෙතනින් දැන් මෙහෙම තියන්න බෑ. මෙතනින් ස්පේස් එකක් ගැහුවා. කමාවක් දැම්මා. එකක් දැම්මා. නැත්තම් ඔයාලා ටයිප් කරන්න පුළුවන්. මම වෙලා යන හින්දා ඒ ටික හැමෝම කොපි කරලා ගත්තා. හරි දැන් ඒ keywords ටික හරි. දැන් අපි ඒ ටික දාලා ෆොටෝ එක අප්ලෝඩ් කරමු. දැන් ඊට පස්සේ දැන් ඔක්කොම හරි. දැන් ඔක්කොම දාලා තියෙන ඕන් ඩීටේල්ස් ටික අනිවාර්යෙන් ඔයාලා දැන් AI වලින් හැදුවොත් අනිවාර්යෙන් මෙන්න මේ ටික් එක දාන්න. නැත්තම් ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතන submit one file කියන එක ක්ලික් කරන්න. මෙතන දැන් ඊට පස්සේ එන Windows එකේ නේ submit කියන එක ක්ලික් කරන්න. හරි දැන් අපේ review වලට වැහලා ඉවරයි මේ ෆොටෝ එක. සාමාන්‍ය මේක මාසයක් විතර යනවා. සාමාන්‍ය සමහර අය මාස 4ක් මාස 2ක් විතර ගිය වෙලාවක් තියෙනවා. කොහොම හරි දැන් ඒක රිවිව් වෙලා මාස 2ක් යන විතර යනවා අනිවාර්යෙන් එනවා. හරි එහෙනම් අදට මම මේ වීඩියෝ එක මෙච්චරයි කතා කරන්නේ. මම ඊළඟ වීඩියෝ එකකින් පෙන්නන්නම් ප්ලේග්‍රවුන්ඩ් AI එකෙනුත් ඉමේජස් හදන හැටි ඒකෙනුත් හදන්න පුළුවන්. මොකද මේ ලියනාඩෝ එකේ සීමිත ෆොටෝ ගන්නත් තමයි දවසට හදන්න පුළුවන්. හරි එහෙනම් ඔයාලත් අද අපිත් එක්ක subscribe කරලා මේ වගේ වීඩියෝ ඉස්සරහට බලන්න ඇදී සිටින කියලා ඉල්ලන ගම මම ඔයාලට අදින් අදට යනවා සමු ගන්න ඔයාලගෙන්. හරි goodbye. Thank you.